subscribe කරලා පුංචි bell icon එක click කරන්න අමතක කරන්න එපා. සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඔන්න අදත් කුකරි ෂෝ එකකින් ලස්සන වීඩියෝ එකක් ගෙනාවා. අපි බලමු කොහොමද වෙනස්ම ආකාරයකට පොලොස් මැල්ලුමක් සාදාගන්නේ කියලා. අපිට මෙන්න මේ ද්‍රව්‍ය ටික අවශ්‍ය වෙනවා. කොමිරිස් කරල් කිහිපයක්, ලුණු, ගෝන තිබ්බටු, පොල් තෙල්, පොලොස් ගෙඩියක් සහ මඤ්ඤොක්ක කොළ කිහිපයක්. හරි, අපි දැන් මුලින්ම මෙන්න මේ ආකාරයට පොලොස් ගෙඩිය කපා ගන්න ඕනේ. දැන් මඤ්ඤොක්ක කොළ ටිකක් මෙන්න මේ ආකාරයට වීනියට කපා ගන්න ඕනේ. හරි, දැන් අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට පොලොස් කැරට් ටික වම් විදිහට දමාගෙන මුලින්ම කොටා ගන්න තියෙන්නේ. දැන් මඤ්ඤොක්ක ටිකක් මේ විදිහට දමාගෙන කොටා ගන්න තියෙන්නේ. අපි මඤ්ඤොක්ක ටිකක් කොටා ගමු ටික වෙලාවක්. තිබ්බට එකතු කර ගන්නවා. කොමිරිස් කරලක් මෙන්න මේ ආකාරයට එකතු කරගන්න. අපි තව පොඩි වෙලාවක් මෙන්න මේ ආකාරයෙන් කොටා ගමු. අපිට පුළුවන් හැන්දක් භාවිතා කරලා මෙන්න මේ විදිහට මේක කසිමකට දාගන්න මේ ආකාරයට. ලුණු සුවල්පයක් එකතු කරගන්න. දැන් මෙන්න මේ විමානයට පසුබිම එකතු කරගන්න. අපි දැන් තැම්බෙන්න තියාගමු ලිපේ මේක. තැම්බෙන්න තියලා තමයි අපි පස්සේ මේක තෙල් දාගන්නේ. හරි, අපි දැන් විනාඩි කිහිපයක් මේක හොඳින් තඹ ගත්තා. අපි මෙන්න මේ වගේ භාජනයකට මේක ඉවත් කරගමු. හරියට දැන් තියෙන්නේ මෙන්න මේ ආකාරයට තෙල් එකතු කරගෙන අපිට මේක තෙල් දාගන්න. අපි තෙල් ටික රත් වෙනතුරු ඉතුරු හෝමිරිස් ටික කපා ගමු. මේකට බැඳෙන්න දාගන්න.
හරි අපිට දැන් තියෙන්නේ මේ ටික මේ විදිහට මුලින් තෙල් දාගන්න. තෙල් දාගෙන හොඳින් මේ අවලං කරගන්න ඕනේ. යාළුවනේ මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ආවේ කොහොමද ගමේ විදියට කුඩු පොලොස් මැල්ලුමක් හදාගන්නේ කියලා. ඔයාලත් හදලා රස විඳින්න. අපි තවත් රස කෑමක් හදන විදිය අරගෙන ඔයාලා හැමෝට එන්න. දැනට අපි සමු ගන්නවා. ඔයාලට සුබම සුබ දවසක්.